හරියටම ඉංග්‍රීසි මුල සිට සරල. අයිබෝන් යාළුවනේ. අද මම අරගෙන ආව ඔයාලට 18 වෙනි පාඩම. අපේ lesson number 18. අද පාඩමෙන් අපි ආරම්භ කරමු කාල භේදය. tenses. tenses. මොනවද මේ tenses කියන්නේ? ඔයාලා ඉංග්‍රීසි හරියටම ඉගෙන ගන්න සරලව මුල සිට ඉගෙන ගන්න මගේ YouTube නාලිකාව subscribe කරන්න. මම ඉංග්‍රීසි YouTube නාලිකාව. අපි බලමු එහෙනම් කාල භේදය ගැන. හොඳයි. කාල භේදය කියවම යාළුවනේ අපි යම් කිසි වූ අදහසක් දෙනකොට ඒ අදහස එහෙම නැත්නම් මේ වාක්‍යයක් කියනකොට මේ වාක්‍යයේ අදහස මොන කාලයේද සිද්ධ වුණේ මොන කාලයේද කියලා අපි දක්වන එක තමයි අපි මේ කාල භේදය යටතේ දක්වන්නේ. ඉංග්‍රීසියෙන් කියනවා නම් tenses. මේ අනුව ප්‍රධානවම අපිට කාල භේදය යටතේ tenses යටතේ tenses තුනක් දක්වන්න පුළුවන්. මොනවද වෙන්නේ මෙතනදී? යම් කිසි දෙයක් මේ අවස්ථාවේ වර්තමානයේ අපි සිංහලෙන් කියනවා වර්තමානයේ වර්තමානයේ යම් කිසි දෙයක් සිදු වෙනවා නම් මේ දැන් සිද්ධ වෙනවා. දැන් සිද්ධ වෙන දෙයක් නම් අපි කියන්නේ ඒකට වර්තමාන කාල. එහෙම නැත්නම් යම් කිසි දෙයක් සිද්ධ වුණ දෙයක් ගැන අපි කියනවා. මේ මොහොතට පෙර. මෙන්න මේ කියන පෙර කියන කාලය මේ දැන් අපි මේ වර්තමානයේ කියන කාලයට යම් කිසි වූ ක්ෂණිකයක් කලින් මිට තප්පර දෙකකට ඉස්සලා මිට තප්පරයකට ඉස්සලා මිට තප්පර දශම ගානකට ඉස්සලා වෙච්ච දෙයක්. මෙහෙම වුණා. මේ දේ වුණා. මම ගෙදර ගියා. ඒ වගේම එහෙම නැත්තම් ගොඩාක් දුරට ගියන්නත් පුළුවන්. මේක මේ විදිහ යම්කිසි වූ සිද්ධියක් වෙලා ඉවරයි නම් යම්කිසි වූ ක්‍රියාවක් සිදු වෙලා අවසానයි නම් අපි මෙන්න මේකට කියනවා අතීත කාල. එතකොට දැන් සිදුවන දෙයකට වර්තමාන කාලය ඊට පෙර සිදුවුණු දෙයක් නම් අතීත කාලය. මේකට අපි කියනවා ඉංග්‍රීසියෙන් past tense. present tense, past tense. ඊළඟට අපි අනාගතයේ කරන දෙයක්. දැන් තාම වෙලා නැහැ. නමුත් ඉස්සරහට අපි කරනවා. මෙන්න මේකට අපි කියනවා අනාගත කාලය. එහෙම නැත්නම් future tense. එතකොට යාළුවනේ මූලිකවම අපිට මේ කාල භේදය යටතේ මූලිකවම කොටස් තුනක් දක්වන්න පුළුවන්. එහෙම නැත්නම් tenses තුනක් දක්වන්න පුළුවන්. මොනවාද? present tense, past tense සහ future tense. හොඳයි. අපි බලමු දැන් යම්කිසි වූ ක්‍රියාවක් අරගෙන මේ කියන ක්‍රියාපදය කොහොමද අපි මේ tenses තුනට අනුව අපේ වාක්‍ය නිර්මාණයට යොදාගන්නේ කියලා. හොඳයි. අපි ගමු ඉස්සල්ලා වගේම go කියන ක්‍රියාපදය. හොඳයි. වර්තමානයේ නම් අපි ගමු ඒ වගේම boy කියන වචනේ. boy කියන නාමපදය සහ ඒකේ බහුවචනය boys මම මේදී ප්‍රයෝජනට ගන්නවා. හොඳයි. a boy නම් පිරිමි ළමයෙක් a boy පිරිමි ළමයෙක්. එහෙමනම් මේකට එන්න ඕනේ goes කියන ඒක වචන ස්වරූපය. go කියන ක්‍රියාපදේ goes කියන ඒක වචන ස්වරූපය තමයි එන්නේ. එතකොට පිරිමි ළමයෙක් යනවා. මේ දැන් යනවා. වර්තමාන කාලය තුල present tense එකේදී කොහොමද හැදෙන්නේ? එතකොට a boy goes. පිරිමි ළමයෙක් යනවා. වර්තමාන කාල present tense. අපි බලමු පිරිමි ළමයි ගොඩක් නම් boys go. පිරිමි ළමයි යනවා. boys go. එහෙමනම් වර්තමානයේ අපි ඒක වචන සහ බහුවචන දක්වන්නේ a boy goes, boys go. හොඳයි. අපි බලමු එහෙනම් අතීත කාලේ past tense එකේ කොහොමද අපි මේ වාක්‍යයම කියන්නේ? පිරිමි ළමයෙක් ගියා. දැන් ඔන්න ගිහිල්ලා ඉවරයි. සමහරට ඊයේ වෙන්න පුළුවන්, පෙරේදා වෙන්න පුළුවන්. ඒ සිදුවීම සිදු වෙලා ඉවරයි. අපි ඒක ඇතර විස්තර කරනවා පස්සේ වෙලාවක. පිරිමි ළමයෙක් ගියා. ගියා. A boy went. එහෙම නැත්නම් පිරිමි ළමයි නම් boys went. මෙතනදී යාළුවනේ ඒක වචන බහුවචන කියලා අතීත කාලයේදී ක්‍රියාපදයේ ස්වරූපය වෙනස් වීමක් සිදු වෙන්නේ නැහැ. ඒ ස්වරූප වෙනස් වීම සිදු වෙන්නේ වර්තමාන කාලයට පමණයි. ඒක වචන බහුවචන විදිහට ක්‍රියාපදයේ ස්වරූපය වෙනස් වීම සිදු වෙන්නේ. එහෙමනම් a boy went පිරිමි ළමයෙක් ගියා. boys went පිරිමි ළමයි ගියා. ඔය විදිහට අපිට අතීත කාලේ හදාගන්න පුළුවන්. අපේ ඊළඟ කාලය තමයි අනාගත කාලය. දැන් තාම සිදු වෙලා නැහැ. දැන් වෙන්නෙත් නැහැ. නමුත් අනාගතේ ඉස්සරහට වෙයි. ඉස්සරහට වෙනවා. ඉස්සරහ කාලෙදී වෙනවා. එහෙනම් a boy will go. පිරිමි ළමයෙක් යාවි. පිරිමි ළමයෙක් යයි. පිරිමි ළමයෙක් යයි. හෙට පිරිමි ළමයෙක් යයි. එතකොට
a boy පිරිමි ළමයෙක් will go යාවි. මේක අපි බහුවචනෙන් ගන්නවා නම් boys will go. පිරිමි ළමයි යාවි. පිරිමි ළමයි කොහේ හරි යාවි. හෙට යාවි. එහෙනම් පිරිමි ළමයි යාවි. boys will go. දැන් අපි බලමු මේ ක්‍රියාපද කොහොමද සකස් වෙලා තියෙන්නේ කියලා. goes go වර්තමානයේ ඒක වචන බහුවචන ભેදය සහිතව ඒක වචන නම් s es සහිතව බහුවචන නම් මූලික ස්වරූපයෙන් go කියන මූලික ස්වරූපයෙන් සකස් වෙලා තියෙනවා. අතීත කාල වෙනකොට අතීත කාල වචනේ go කියන වචනේ අතීත කාලයේ වෙන්නේ went. එහෙනම් ඒක වචන බහුවචන ભેදය එතනත් නැහැ. went කියන පදෙම තමයි ක්‍රියාපද විදිහට යෙදෙන්නේ. ඊළඟට ගත්තොත් අනාගත කාලයේදී හරිම ලේසි යාළුවනේ. අනාගත කාලයේදී බොහොම විශේෂිත වාචනයක් යෙදෙනවා will කියන වචනේ. මේ will කියන්නේ ඇත්තටම සාමාන්‍ය අවස්ථාවලදී will කියන්නේ helping verb එකක් විදිහට යෙදෙන වචනයක්. එතකොට අපි කතා කරලා තියෙන verbs කියන්නේ helping verbs. අපිට යම්කිසි අදහසක් ගත හැකි will කියන වචනේ යෙදিলা තියෙනවා නම් ඒ වාක්‍ය බොහෝ විට අනාගත කාලයට අයත් වෙනවා. එහෙනම් go will go යනවා will go දාපුවාම යාවි. එතනදීත් ඒක වචන බහුවචන ભેදයක් නැහැ. එකම වචනේ තමයි අපිට go කියන වචනේ තමයි will සමග එකතු කරගන්න වෙන්නේ. එතකොට will go යාවි. හොඳයි. එතකොට අපි කතා කරේ යනවා කියන ක්‍රියාපදය වර්තමාන කාල, අතීත කාල සහ අනාගත කාල. present tense, past tense සහ future tense. එතකොට අපි කාල ભેදයේ මූලිකම කාල තුනක තමයි ඔය කතා කරේ. මොනවාද කාල තුන? වර්තමාන කාල, අතීත කාල, අනාගත කාල. present tense, past tense, future tense. මෙන්න මේ කියන කාල තුනට අපි ඉතාම සරල වාක්‍යයක්. වචන දෙකක වාක්‍යයක්. උක්තේ සහ ආඛ්‍යාතේ සහිත වාක්‍යයක්. පාවිච්චි කරලා අපි කොහොමද යෙදෙන්නේ කියලා බැලුවා. අපි එවනම් තවදුරටත් යම්කිසි උදාහරණ ටිකක් අරන් බලමු මේ කාල ભેදය ගැන. අපි ගමු come කියන වචනේ. come කියන්නේ යාළුවනේ එනවා. එහෙනම් come කියන එකේ ඒක වචනේ වෙන්නේ comes. come. මේකේ අතීත කාල වචනේ වෙන්නේ came. past tense එක came. අනාගත කාලය come. එකතු වෙනවා will කොට. එතකොට අනාගත කාලයේදී will come. come එහෙම නැත්නම් comes, came, will come. ඊළඟට අපි බලමු තව වචනයක්. දෙනවා කියන වචනයට ඉංග්‍රීසියෙන් කියන්නේ give. එතකොට ඒක වචනේ gives. gives. දුන්නා කියවම gave. දේවි කියනවා නම් will give. හදනවා make, made කියනවා හැදුවා කියන්නේ, will make කියනවා හදාවි කියන්නේ. කනවා කියන ක්‍රියාපදය ගත්තොත් eats කියනවා ඒක වචනයට, eat කියන බහුවචනයට, ate කියවම අතීත කාලය, will eat කියනවා අනාගත කාලයට. කපනවා කිව්වම ඒක වචනේ cuts බහුවචනය cut. ඊළඟට මෙතනදී යාළුවනේ අපි දන්නවා වචන කිහිපයක් තියෙනවා වර්තමාන සහ අතීතයේ යෙදෙන එකම වචනේ. දැන් cut කියන වචනය ගත්තොත්, put කියන වචනය ගත්තොත්, shut ඔන්න ඔය වගේ වචන වල වර්තමාන සහ අතීත වචන දෙකම එකයි. එකම වචනේ තමයි යෙදෙන්නේ. ඒ අනුව මෙතනදී cut කියන්නේ අතීත කාලය සහ will cut අනාගත කාලයට will cut කියලා යෙදෙනවා. සෝදනවා කියන වචනය ගත්තොත් අපි අර ක්‍රියාපදවලදී කතා කරලා තියෙනවා වගේ සෝදනවා කියන වචනයට යෙදෙන wash කියන වචනය අපි සලකන්නේ regular verb එකක් විදිහට. regular. ඒ කියන්නේ ඒකෙදි අතීත කාලයට වෙන්නේ අතීත කාල වචනයේදී වෙන්නේ අපි එහෙම නැත්නම් past tense එකේදී ed එකතු කරන එක තමයි කරන්නේ. wash කියන්නේ සෝදනවා. ඒක වචන නම් washes. අතීත කාලය එහෙම නැත්නම් past tense එක වෙනකොට washed ed එකතු වෙනවා. අනාගත කාලයට will එකතු වෙනවා wash කියන මූලික ස්වරූපයට එහෙනම් will wash. ඔය විදිහට බැලුවාම අපිට තේරෙනවා වර්තමාන කාලය, අතීත කාලයේ වචනේ සහ අනාගත කාලයේ වචන අපිට ඔය විදිහට ක්‍රියාපදයක හදා ගන්න පුළුවන්. අනාගත කාලයේ විශේෂයක් වෙන්නේ will එකතු වෙලා තියෙනවා. මූලිකම ආකාරයට will කියන වචනේ එකතු වෙලා තියෙනවා. අතීතයේ ඒක වචන බහුවචනක් නැහැ. ඒ වගේම අනාගතයේ කාල වාක්‍ය වචන වලින් ක්‍රියාපදයේත් ඒක වචන බහුවචන ભેදයක් නැහැ. නමුත් වර්තමාන කාලේ ඒක වචන බහුවචන ભેදයක් තියෙනවා. ඔන්න ওই ටික තමයි අපි කාල ભેදයේ මූලික સિદ્ધාන්ත විදිහට අපි වීඩියෝ එකෙන් කතා කරන්නේ. එතකොට
කාල භේදය යටතේ මූලිකවම කාලය තුනක් තියෙනවා. අතීත, වර්තමාන සහ අනාගත කාල විදිහට. මේ කාල භේදය ගැන අපි තව දුරටත් ඊළඟ වීඩියෝ වලින් කතා කරමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. Thank you.